motion capturing යම් කිසි ඔබ්ජෙක්ට් එකක් එහෙමත් නැත්නම් මිනිස්සුන්ගේ චලනයත් movements record කරන process එකට තමයි motion capturing කියලා කියන්නේ. ඔයාලා හැමෝම දන්න King Kong video game එක, Avatar film එක, Star Wars, Lord of the Rings මේ වගේ ප්‍රසිද්ධ film වල පවා මේ technology එක use කරලා තියෙනවා. ඉතින් ඒ විදිහට motion capturing use කරලා හදපු ලංකාවේ පළවෙනි 3D film එක වුණ ගජමෑන් movie එක ආරම්භක දිනේම වැඩිම ආදායමක් ලැබපු ලංකාවේ film එක බවට පත් වුණා. ලංකාවේදී මේක සතියක් ඇතුළත ලක්ෂ 500කට වැඩි ආදායමක් වෙලා තියෙනවා. ඒ වගේම ඕස්ට්‍රේලියාව වලින් ලක්ෂ 300කට වැඩි ආදායමක් මේ වෙද්දි වෙලා තියෙනවා. අතරවල බලවුණ සතුට කියන චිත්‍රකතාවට තමයි කැමිලස් පෙරේරා මහතා ගජමෑන් කියන කාටුන් මාලාව රචනා කරේ. අවුරුදු 40කට වඩා පරණ මේ ගජමෑන් කියන 2D වලින් දැක්ක චරිතය අලුත් ටෙක්නොලොජිස් යූස් කරලා 3D ෆිල්ම් එකක් විදිහට ක්වොලිටි අවුට්පුට් එකක් ගන්න මේ ටීම් එකට අවුරුදු 10කට වඩා ගිහිල්ලා තියෙනවා. මට ඕනේ මගේ විලේජ් එක, මගේ රට third world perspective එකකින් අයින් කරලා ලෝකෙ දියුණු නගරයක් කරන්න. අලුත් විදිහට හිතන කෙනෙක් විදිහට ඕස්ට්‍රේලියාව වලින් මල්ටිමීඩියා ගැන higher education එකක් තියෙන චානක පෙරේරා තමයි මේකේ ඩිරෙක්ටර් වෙන්නේ. මේ වගේ ඇනිමේටඩ් ෆිල්ම් එකක සවුන්ඩ් එක 150ක විතරම රෝල් එකක් ප්ලේ කරනවා. ඒ නිසාම ගජමෑන් ෆිල්ම් එකේ සවුන්ඩ් ප්‍රොඩක්ෂන් කරලා තින්නේ ඔයා අපි කවුරුත් දන්න වස්තු ප්‍රොඩක්ෂන් එකේ අනුෂ්කා උදාන. දකුණු ආසියාතික ලක්ෂණ ලස්සනට පෙන්නුම් කරන නිසා ගජමෑන් ෆිල්ම් එක තවත් ලැන්ග්වේජස් කීපයකින්ම ඩබින් කරන්න ප්ලෑන් කරලා තියෙනවා. Nice. මෙයාලම ෆිල්ම් එකට අදාළ සූට්ස් මහගෙන ඔප්ටිකල් මාකර් බේස් සිස්ටම් එකකුත් එයාලම හදාගෙන මෝෂන් රිග්ස් හදලා මොටිව් වගේ සොෆ්ට්වෙයාර්ස් යූස් කරලා තමයි මේ මෝෂන් කැප්චරින් ටෙක්නොලොජි එකකින් මේ ෆිල්ම් එක ෂූට් කරලා තියෙන්නේ. ඒ කියපු ටික තේරුම් ගන්න ඕන නම් just Google කරලා බලන්න. ලංකාවේ motion capturing නොතිබ්බ කාලෙක තමයි Studio 11 එක මේකට අත ගැහුවේ. Oh my god! I broke my heel! Oh, what are we gonna do now? ඒ කාලේ දකුණු ඉන්දියාවේ පවා මේකට කැමරාස් නොතිබ්බ කාලෙක තමයි ඇමරිකාව වලින් කැමරාස් ගෙනල්ලා ටෙස්ටිං කරලා තියෙන්නේ. මේ වගේ 3D ෆිල්ම් එකක එඩිටින් ප්‍රොසෙස් එකේ වැදගත්ම පාර්ට් එක තමයි රෙන්ඩරින් පාර්ට් එක. ඒ කියන්නේ ඔයා මේ බලන වීඩියෝ එක චලනය වෙන ෆොටෝස් ගොඩක එකතුවක්. සාමාන්‍ය මූවී එකක් එහෙමත් නැත්නම් 2D මූවී එකක මේ විදිහට තප්පරයට ෆොටෝස් එහෙමත් නැත්නම් ෆ්‍රේම්ස් 24ක් චලනය වෙනවා. හැබැයි 3D ෆිල්ම් එකක ඒ විදිහට සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. මොකද 3D ෆිල්ම් එකක තප්පරයකට ෆ්‍රේම්ස් 48ක් චලනය වෙනවා. මොකද ඇස් දෙකටම 3D ග්ලාසස් වැටෙන නිසා සහ ඒ රියලිස්ටික් ගතිය ගන්න ඕන නිසා. ඒ විදිහට අවුරුදු ගානක ඉඳන් දාපු එෆර්ට් එකට රිටර්න් එක අද වෙදි සාර්ථකව ගජමෑන් ටීම් එකට හම්බෙලා තිනවා. ඒ වගේම මේ වෙද්දි ස්ටුඩියෝ 11 වල motion capturing වලට අදාළ සියලුම equipments technologies සපුර ගන්න සමත් වෙලා තියෙනවා. මේ විදිහට ප්‍රොඩියුස් කරන මේ ෆිල්ම් එක කැමිලස් මහත්මයාගේ ඉඳලා සුනිල් පෙරේරා, චූටි මල්ලි පොඩි මල්ලි වස්තු ප්‍රොඩක්ෂන් වෙනකම් ජෙනරේෂන් ගණනාවකම ලස්සන එකතුවක් කියලා කියන්න පුළුවන්. ජෙනරේෂන් එකෙන් ජෙනරේෂන් එකට බැන බැන ඉන්න නැතුව මේ වගේ next level වැඩක් එකතු වෙලා කරපු සෙට් එකටම respect. වීඩියෝ එක ඉවරයි. ගජමෑන් ප්‍රොඩියුස් කරපු ටීම් එකෙන් අපිට ගන්න දේවල් ටිකක් තියෙනවා. Wow! පළවෙනි එක තමයි experiment and learn. දන්නේ නැත්නම් ඒ දේ කරන ගමන් හරි ඉගෙන ගන්න. දෙවෙනි එක extreme patience. ඉවසීම. මොකද මේක අවුරුදු 13ක විතර වැඩක්. තුන්වෙනි එක consistency. ෆේල් වුණත් තමන් කරන වැඩේ ෂුවර් නම් අනිවාර්ය දිගටම කරගෙන යන්න. හතර decision making. බය නැතුව අනාගතය ගැන හිතලා තීරණ ගන්න. පහ always choose the best quality. තමන් කරන වැඩේ quality එක ගැන විතරම සැලකිලිමත් වෙන්න. ඉතින් මේ කියපු දේවල් ටික හරියටම කරපු කෙනෙක් ඉන්නවා. Elon Musk. ඒ ගැන කරපු වීඩියෝ එක බලන්න පුළුවන් උඩින් වැටෙන කාඩ් එකෙන්. එහෙනම් අදට ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. මොකද දැන් මේ වෙවුලන්නේ? තාඩියක් දාලා මගේ කොල්ලට. සිම්මයා.